නිකම්ම Google Earth එකේ මැප් එක බලනවට වඩා ඒකේ ඇතුලෙම ප්ලේන් එකක් ඩ්‍රයිව් කරගෙන ගිහිල්ලා ඇත්තටම වටපිටාව බලන්න පුළුවන් කියලා ඔයා දන්නවද? ගෙදර ඉඳන්ම ලෝකෙ වටේ රවුමක් ගහන්න පුළුවන් Google Earth එකේ හැංගිලා තියෙන මේ පට්ටම ෆීචර් එක තමයි අද මම ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේක කරන්න හරිම ලේසි. ඔයා ෆ්‍රී වෙලාවක ඔයාට මේක try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාට අමතක වෙන්න කලින් දැන්ම මේ වීඩියෝ එක සේව් කරන්න. මුලින්ම ඔයා යන්න Google එකට. දැන් මෙතන සර්ච් කරන්න Google Earth කියලා. ඊට පස්සේ මේ පළවෙනි වෙබ්සයිට් එකට යන්න. දැන් මෙතන තියෙන Explore Earth කියන එක දෙන්න. දැන් ඔයා මෙතන ඔයාට විසිට් කරන්න ඕනි ලොකේෂන් එක දෙන්න. මම එක්සැම්පල් එකක් විදියට සීගිරිය රොක් කියලා දෙනවා. ඉතින් ඔයාට කැමති ලොකේෂන් එකක් මෙතනින් සර්ච් කරගන්න පුළුවන්. දැන් ඔයා මෙන්න මේ ටූල්ස් කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙන ෆ්ලයිට් සිමියුලේටර් කියන එක දෙන්න. දැන් ඔයාට මේ විදියට ප්ලේන් එක ඩ්‍රයිව් කරන ගමන් වටපිටාව බලන්න පුළුවන්. ඉතින් ඔයා try කරලා බලන්න. ඔයාට Google Earth එකේ තියෙන ඕනම ලොකේෂන් එකක් මේ විදියට බලන්න පුළුවන්. ඉතින් ඔයා මේකෙන් මුලින්ම යන්න හිතන් ඉන්නේ ලෝකේ කොහෙ බලන්නද කියලා පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ තවත් සුපිරි ටෙක් ට්‍රික්ස් හැමදාම දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.